තමයි අවශ්‍ය දේවල්. බෝලයක්, ප්ලාස්ටික්, ගම් එකක්, කණ්ණාඩි, කැබලි ටික පන්න මිනිච්ච කණ්ණාඩියකින් ඕගොල්ලන්ගේ අම්මට හරි තාත්තට හරි කියලා මේ විදිහට කපා ගන්න. මේක අපිට නම් තනියම කරන්න බෑ. අම්මට හරි තාත්තට හරි කියලා කරගන්න. එහෙනම් යාළුවනේ අපි දැන් ඩිස්කෝ බෝලේ හදන්න පටන් ගමු. මේකේ මේ තියෙනව නේද? දාරයක් වගේ එකක්. එන්න ඒක දිගේ අපි ෆස්ට් රෝ එක අලවගමු. එහෙනම් යාළුවනේ දැන් අපි පටන් ගමු. මම එක වටයක් අලව ගත්තා. මේ තියෙන්නේ. එහෙනම් අපි මේ උඩ ටික ඒ විදිහටම අලව ගමු.